Hello guys, අයිබෝන් කියලා ආදරෙන් පිළිගන්නවා travel with guy YouTube channel එකට. ඉතින් පුංචි රොටි බඩගින්නක් ආවද අපිට. අද අපි ආවා බඩගමුවට කුරුණෑගල. ඔයාලට මේ ප්ලේස් එකට එන්න පුළුවන් කුරුණෑගල ඉඳන් කිලෝමීටර් මම හිතන විදිහට 4-5ක් විතර එද්දින් ඔයාලා දඹුලු පාරේ. ඔයාලට මේ ප්ලේස් එකට එන්න පුළුවන්. අපි එහෙනම් ඉස්සරහට කියලා බලමු. මොන වගේ ටේස්ට් එකක්ද මේ රොටි වල තියෙන්නේ කියලා. මේ කට්ට සම්බෝලේ, නයි කොච්චි සම්බෝලේ මොන වගේ ෆ්ලේවර්ද කියලා බලමු ගිහිල්ලා. රොටිත් කන්න පුළුවන්, බඩේරුත් කන්න පුළුවන් මෙතෙන්ට ආවොත්. ආයෙ තියෙනවා බඩේ තියෙනවා, උද්ද වඩේ තියෙනවා, පෑන් කේක් තියෙනවා, ආස්මීස් තියෙනවා, රොටි තියෙනවා. පොඩි වැඩකට ගිහිල්ලා කියලා කන්න යන්නේ ඉන්න ගා ගන්නවා නයි කොච්චි තියෙනවා රොටිය සුපිරි රස්නෙටම දෙනවා මෙතන රොටිය අනිවාර්යෙන් මෙන්න ඔයාලා එන ඔන්න කෑවේ මේක විදියක් රොටිය ගන්න සම්පූර්ණ නයි කොච්චි ගන්න එක විදියක් මේ සුපිරි වත්තම රසයි ඔයාලත් දෙන්න අවිල කන්න මාරු ෆ්ලේවර් එකක් තියෙන්නේ මාරම ටේස්ටි ඊට පස්සේ කනවා ලුණු මිරිස් එක්ක මේ ලුණු මිරිසයි නයි කොච්චි එකයි ඒ කියන්නේ මේ ගෙදර හදන ලුණු මිරිස් නයි කොච්චි වගේ නෙමෙයි මේකේ අමුතුම ටේස්ට් එකක් තියෙන්නේ අමුතුම ෆ්ලේවර් එකක් තියෙන්නේ ඉතින් ඒක රහ බලන්න ඕනේ නම් ඒකේ අනිවාර්යෙන්ම ඔයාලා ඉතින් රහ බලන්න ඕනේ නම් බඩගමුවට තමයි එන්න ඕනේ කුරුණෑගල මේ තේරෙනවනේ පාට එම උපරියට තියෙනවා තැර මෙන්න යමි දෙකේ වෙනස මම කෑවා මේක පොඩි කුනිස්ස ෆ්ලේවර් එකක් එනවා පට්ට මාරසයි
දාහි දාන සැරට මේ තමයි රොටිය ගන්න තුන්වෙනි විදිය. පළවෙනි විදිය සම්පූර්ණයෙන්ම නයි කොච්චි ගාගත්තා කෑවා. දෙවෙනි විදිය සම්පූර්ණයෙන්ම ලුණු මිරිස් දාගත්තා කෑවා. මේ තුන්වෙනි විදිය බලා ගන්න. මේකේ ගාන්නේ භාගයයි. ලුණු මිරිස් භාගයක් ගන්නවා. අය මේ පැත්තේ නයි කොච්චි භාගයක් ගන්නවා. මේ තුන්වෙනි විදිය. ඔයාලත් ඇවිල්ලා මෙතෙන්ට මේ ක්‍රම තුනටම කාලා බලන්න. අය සුපිරි තමයි. පේනවනේ? යමි යමි. එන්න එහෙම නවා ගන්නවා. නවාගෙන ඉවරලා මාරම ටේස්ටි. ඒ කියන්නේ මට දැන් දෙයම මේ දෙක කම්පෙයාර් කරලා බලද්දී ලුණු මිරිස් එකයි නයි කොච්චි එකයි කම්පෙයාර් කරලා බලද්දී එහෙම මේ නයි කොච්චි එකද ලුණු මිරිස් එකද හොඳයි කියලා එහෙම කියන්න තේරෙන්නේ නැහැ. දෙකම රහයි. දෙකම සුපිරි. රොටිය ගන්න හතරවෙනි ක්‍රමේ වෙන කොහෙන්වත් නෑ මේව බලා ගන්න. ට්‍රැවලිත් ගයියකින් විතරයි. මේ කොච්චි ගාව ඊට පස්සේ ගන්නවා ගුණ මිරිස්. piece එක වෙන නමාගත්ත කෑම. සුපිරි. ඉතින් රොටින් කෑවයින් කෑවේ නෑ මෙහෙම කෑමක්. නැද්ද බා? මේ අපි දැන් ප්ලේන් ටිකක් ඕඩර් කරමු. බලමු ප්ලේන් ටිකක් දීලා අනිවාර්යයෙන්ම රොටියක් කෑවොත් කට සම්බල් ලුණු මිරිසක් එක්ක ප්ලේන් ටිකක් බොන්නම ඕනි. ඒතකොට තමයි ඒකේ ලල් එක තියෙන්නේ. අකේ අපිට තේ දෙයක් ගේන්න. අකේ මේක Yes.
ඉතින් යාළුවනේ අද අපි රොටි කෑවා, තේ බිව්වා. රොටි බ්ලොග් එක මෙතනින් නිමා කරනවා. අලුත් බ්ලොග් එකකින් හමු වෙමු එහෙනම්. ජය වේවා.